සමහර පස් කඳු ළඟ ඉතුරු වෙච්ච ඒ ගෙවල් වල බලු පැටව් පස් කඳු වලට ඉවහල් අල්ලලා ඉන්නවා කන්දේ ඇතුලේ මිනිය තියෙන නිසා. සතා සිව්පාවක්. මිනිස්සු නම් ගණන් කරනවා මෙච්චරක් මැරුණා කියලා. සත්තු සිව්පාව. ඔය ඔක්කොම ජීවිත සංසාරයක්. සුත්තං ගාමං මහෝඝෝ මච්චු ආදාය ගච්ඡති. බුදුරජාණන් වහන්සේ ප්‍රමාද වූ ජනයා ගැන දේශනා කළා. මේ ධර්මයේ හැසිරෙන්න ප්‍රමාද වුණාට පස්සේ එයාට මේ ජීවිතේ අහිමි වෙනවා. නිදාගෙන ඉන්න ගමක් ගම් වතුරට අහු වෙනවා වගේ. මිනිස්සු නිදි ඇඳේම පස් වලට යට වුණා. එහෙ බලලා මෙහෙ බලලා හැරෙන්න විදිහක් නෑ, එහෙම ගහගෙන ගියා. ආය හිතන්නවත් වෙලාවක් නෑ. ඒ වගේ යම් දවසක ඔබත් මමත් මැරෙනවා, හිතන්නවත් වෙලාවක් නෑ. කරගන්න පිනක්, කරගන්න කුසලයක් දැන් කරලා තියාගන්න.